ආයුබෝවන්, දවස් සුබ වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. අලුතෙන්ම වීඩියෝ එකක් අරගෙන ආවේ මම ඔයාලා වෙනුවෙන් ජෙම් ෆීල්ඩ් එකට එන්න බලාගෙන ඉන්න, ඒ වගේම ජෙම් ෆීල්ඩ් එකට කැමැත්තෙන් ඉන්න, මැණික් ගැන හදාරන්න කැමැති ඔයාලා වෙනුවෙන් මම අරන් ආවා ජෙම් අයිඩෙන්ටිෆිකේෂන් චාට් එකක්. මේක මම හදපු එකක් නෙමෙයි. තිබුණ එකක් මගේ දැනටත් මෙතන බිත්තියේ ගහලා තියෙනවා. මං ඒක ඔයාලට වීඩියෝ කරලා පෙන්නන්නම්. සම්පූර්ණම ඒකේ අයිතිය හිමි වෙන්න ඕනි ජෙම් කාප්ස් ලර්නින් සෙන්ටර් එකට. මොකද මමත් ඒකේ කෝස් එකක් කරා. ඒ කෝස් එක කරපු පාර තමයි මට මේක දුන්නේ. නමුත් මම හිතුවා ඔයාලත් එක්කත් මේක බෙදා ගන්න ඕන කියලා. ඉතින් මම ඒක සම්පූර්ණයෙන්ම ඔයාලට එකින් එක සම්පූර්ණ ටික පෙන්නනවා. ඔයාලට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන් මේකෙන්. ඔයාලටත් මේ වීඩියෝ එක වැදගත් වෙනවා නම් මාව ෆලෝ කරන්න, ලයික් එකක් දාන්න, මතක ඇතුව ඔයාලගේ අදහස කමෙන්ට් එකක් දාන්න. මට ඉස්සරහා වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙනවා ඔයාලගේ කමෙන්ට් එක. එහෙනම් වැඩි කතා නෑ, අපි යමු වීඩියෝ එකට. නිල් මැණික් හાર્ඩ්නස් එක 9 ශ්‍රී ලංකාවේ හම්බ වෙනවා. ඒ වගේම සුදු නිල් තියෙනවා. ඔයාලට පේනවා මම මේක හાર્ඩ්නස් එක විශිෂ්ට ගුරුත්වය සංයුතිය මොකුත් කියන්නේ නෑ. මම මෙහෙම පල්ලට පෙන්නගෙන යන්නම්, නැත්තම් ඔයාලා ටයිම් එක මදි වෙනවා. මං නම් ටික විතරක් කියන්නම්. සුදු නිල් මැණික්, පුෂ්ප රාග තියෙනවා, පද්ම රාග, රතු, පසිංගල්, වෛරෝඩි, කනක, දියතරිප්පු. ඒවයේ බලන්න හાર્ඩ්නස් එක 7.5යි. ඒවා අඩුයි ඈ. ඔය මරකත එමරල්ඩ් කියලා කියනවා. බික්ස් බයිට් 7.5යි. මේවා ලංකාවේ හම්බ වෙන්නේ නෑ. ඕකේ. ගෝමේද හම්බ වෙනවා. රත්න ගෝමේද තියෙනවා. ඒවා ශ්‍රී ලංකාවේ හම්බ වෙනවා. කහට රබහ, මල් රබහ. මේ සැවරයිට් තියෙනවා. ලංකාවේ නෑ. ටැන්සානියා, කෙන්යා. කිරිංචි තියෙනවා. ඒවා ලංකාවේ හම්බ වෙනවා. හાર્ඩ්නස් 7.5යි. කොබෝල්ට් ස්පිනල් තියෙනවා. හෙඩ් ස්පිනල්. මේ අඹටේස් කියලා කියන, ඇමතිස් කියලා කියන එක එක අය එක එක විදිහට කියනවා. රෝස පளிඟු. සොර මල්ලි තියෙනවා. මාංගු පඩියම්. ටොපෑස් කියන්නේ පඩියම් වලට අපි. බලන්න සිංහලයිට් වල එහෙම 6.5යි 7යි තියෙන්නේ. අගස්ති 6.5යි 7යි. දැන් ඕපල්. ඕපල් එහෙම ලංකාවේ හම්බ වෙන්නේ නෑ අපිට. USA වල වගේ තමයි. මෙක්සිකෝ තියෙනවා. බලන්න මේකේ ඔයාලට ලොකු දැනුමක් ගන්න පුළුවන් මෙන්න මේ ටික හොඳට බැලුවොත්. ඔය තියෙන ආරනූල් හાર્ඩ්නස් 9යි. සිල්කි ගේ උඩ, මිල්කි ගේ උඩ, ඩීසල් ගේ උඩ ඒ ඔක්කොම හાર્ඩ්නස් 9යි. අදුම් ගේ උඩ ඔට්ටු තියෙනවා. ඔට්ටු හાર્ඩ්නස් 9යි.